හායි යාළුවනේ කොහොමද ඉන්නේ? ඕලන්ට අද ඇප්ලිකේෂන් එකක් අරන් ආවා. සෝරි මම අද ඇප්ලිකේෂන් එක දාන්න බැරි වුණා. ඒක නිසා තමයි පොඩ්ඩක් පරක් වෙලා ආවේ. මේ අද ඕලන්ට කියලා දෙන්න යන්නේ ඊයේ සැරේ මම ඕලන් දැක්ක මේ ඩොකියුමන්ට් 5 එක මම දැම්මා මේ ඇප්ලිකේෂන් එක. දැන් අද කියලා දෙන්න යන්නේ ගෑරේජ් බෑන්ඩ්. මෙන්න මේ ඇප් එක. මේ ඇප් එකෙන් මොනවද කරන්න පුළුවන් කියලා සමහර කට්ටිය දන්නවා. සමහර කට්ටියට දන්නේ නැහැ. මම කියන්නේ දන්නේ නැති කට්ටියට. දන්න කට්ටිය පුළුවන් තරම් දන්නේ නැති කට්ටියට ෂෙයාර් කරන්න. මේකෙන් වෙන්නේ මොකද්ද නම් අපි සාමාන්‍යයෙන් ඇවිල්ලා Android phone එක අපි ඇවිල්ලා ringtone එකක් තියාගන්න පුළුවන් අපිට ඕන විදිහකට. හැබැයි iPhone එකේ ඇවිල්ලා අපිට ඕන විදිහට ringtone එකක් තියාගන්න බෑ. default එක විතරයි අපිට තියාගන්න පුළුවන්. හැබැයි දැන් අද මම මේ ඇප්ලිකේෂන් එකෙන් අද කොහොමද iPhone එකට ringtone එක හදාගන්නේ කියලා බලමු. ඔයාලන්ට වෙලාසන මතක ඇති මේ ඩොකියුමන්ට් 5 එකේ මම කිව්වා කොහොමද songs එක download කරගන්න කියලා. ඒකේ දාලත් ඇති කොහොමද iCloud එකට මාරු කරගන්න කියලා. ඒ කියන්නේ ඔයාලන් කැමරා රෝල් එකට. හරි මම පෙන්නන්නම්කෝ ඩොකියුමන්ට් 5 එකට ඇතුළට ගියා. එතන ඉඳන් අද ඩවුන්ලෝඩ් එකේ මම සින්දු ටිකක් තියෙනවා. මම අද ඉරාජ්ගේ සින්දුවක් මම තෝරගත්තා. මෙන්න මේ සින්දුව. ඒකට ඇවිල්ලා කරන්න තියෙන ඇවිල්ලා මෙතන ඔල්රෙඩි ඔයගලන්ට මම ඔයගලන් බැලුවේ නැත්නම් මේක ඉස්සෙල්ලා වීඩියෝ එක ගිහලා බලන්න. එතකොට ඔයගලන්ට තේරෙයි මේක කොහොමද ඩවුන්ලෝඩ් කරන්නේ කියලා. දැන් මේ එඩිට් තියෙනවා. එඩිට් එකට යන්න මේ කොටුව තියෙනවා. කොටුවට ක්ලික් එකක් දෙන්න. පල්ලෙහා වැටෙනවා කොපි කියලා. ඒ කොපි කරගන්න. මේ ඩොකියුමන්ට් iCloud downloads කියලා තියෙනවා. iCloud එකට ක්ලික් කරන්න. මේ පල්ලෙහා තියෙනවා copy to iCloud කියලා. මෙතන ක්ලික් කරන්න. file already exit. ඒ කියන්නේ මම වේලස්සනින්ම මම ඒක copy කරපු නිසා මට ඒක එන්නේ නැහැ. ඔයගොල්ලන් ඒක copy කරගත්තොත් එතනට ඔයගොල්ලන් මේකේ සින්දුව එතනට යනවා. හොඳයි. දැන් මේක මම cancel කරනවා. මම එතනට ගිහලා පෙන්නන්න මේ සින්දුව. මේ තියෙන්නේ. හොඳයි. හරිනේ. එහෙනම් දැන් කරන්න තියෙන්නේ කොහොමද ringtone එක හදන්න විදිය බලාගමු. ඕකේ. දැන් මෙතනට ගිහිල්ලා ගෑරේජ් බෑන්ඩ් එක ක්ලික් කරන්න. sorry. ඔයගලන්ට මේවා තියෙනවා එක ඒවා තියෙනවා external keyboard drums amp audio recorder. මේක තමයි අපිට ඕනේ. මේ audio recorder එක මෙතන මේක අරගෙන මෙතන නිකන් මේ ක්ලික් එකක් දෙන්න. ක්ලික් එකක් දුන්නාම ඔක ඇවිල්ලා ඇතුළට යනවා. ඇතුළට ගියන් පස්සේ ඕකේ. දැන් අපිට මෙතනින් මොනවද කරන්න ඕනේ කියලා කිව්වොත් එimhe ඔයගලන්ට පේනවා ඇති 1 2 3 මේ තුන්වෙනි එක අර කොටු දාලා තියෙන එක ක්ලික් කරන්න. ක්ලික් කරාම මේ වගේ page එකක් open වෙනවා. open වෙච්ච ගමන ඔයගලන්ට මේ මාක් එක ඔයගලන්ට පේනවා ඇති. මේ setting එකට මෙහා පැත්තේ තියෙන එක. ආයෙකට ඉස්සෙල්ලා පොඩි වැඩක් කරන්න දිනවා. මේක තමයි අත්‍යවශ්‍යම. මේ ප්ලස් මාක් එක ඔයගලන්ට පේනවා ඇති. මේ අයිනෙම තියෙන ප්ලස් මාක් එක. ඒ ප්ලස් මාක් එක ඔබන්න. මේකේ 8කට තමයි තියෙන්නේ. බාර් එක 8ට තමයි තියෙන්නේ. ඒ බාර් එක මේක ක්ලික් කරන්න. ක්ලික් කරලා මේක 30කට මාරු කරගන්න. 30කට මාක් කරලා 30කට දාලා ක්ලික් එකක් දෙන්න. ඕකේ. දැන් ඊට පස්සේ දැන් උනන්ට කිව්වා වේලස්සනේ මෙන්න මේක. මෙන්න මේ මාක් එක. මේ මාක් එක ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ ඔයගලන්ට මෙතන songs එහෙම තියෙනවා. මෙතන එහෙම songs ආවේ නැත්තම් ඔයා ඩවුන්ලෝඩ් කරපු songs එක එකපාරට මෙතනට එන්නේ නැහැ. එතකොට ඔයගලන්ට කරන්න ඕන දේ ඇවිල්ලා මේ import from iCloud drive කියලා තියෙනවා. එතනට යන්න. එතනට ගිහිල්ලා මේ ඩොකියුමන්ට් වල දාලා තියෙන තැනට ඩොකියුමන්ට් 5 එකට යන්න. ගිහිල්ලා මෙතනට බලනකොට මේ ඉරාජ්ගේ සින්දුව
තියෙනවා. මේ රජගේ සින්දුව ක්ලික් කරාම ඒ රජගේ සින්දුව මෙතනට එනවා. දැන් එක සැරයක් ආවා මේ දෙවෙනි සැරේ මම ක්ලික් කරපු නිසා මෙතනට ආවා. ඕගලන්ට එක සැරයක් ක්ලික් කරලා එක සැරයක් මෙතනට එනවා. හොඳයි. ඊට පස්සේ කරන්න තියෙන දේ මේක මේම ඔබාගෙන ඉන්න. ඔබාගෙන හිටියම මෙන්න මේ වගේ එනවා. මේක ගිහිල්ලා මේ අයිනෙන් තියන්න ඕනේ. මේක ඔයක්වත් තියන්න එපා. මේ අයිනෙන් තියන්න. තියලා අත ගත්තම. අත ගත්තන් පස්සේ මේක ප්‍රිපෙරින් වෙනවා. දැන් සින්දුව ප්‍රිපෙරින් වෙනවා. හරිනේ. එහෙනම් මේ සින්දුව ප්ලේ කරලා බලමු. It's the Illinois crew. Rocking your coast to coast. It's cool with the most. About to give you all a toast. You ready? Brace yourself. Illinois crew. Baby, you always told you be the best, yes. දැන් ඕගලන්ට මේ සින්දුව ඇවිල්ලා මෙතන ඉඳන් ඉස්සරහට යන ඕන නම් මේක මේම ක්ලික් කරලා මෙතනට ගේන්නත් පුළුවන්. නෑ ඉස්සෙල්ලා ඉඳන් තමයි ඕනේ නම් මේක තියෙන විදිහටම ඕගලන්ට තියාගන්න පුළුවන්. දැන් මම සාමාන්‍ය ඕගලන්ට පෙන්නන හින්දා මම මෙතන නිකන් ගන්නෙ. සාමාන්‍ය මම මේ පෙන්නන හින්දා ඕගලන්ට මම පෙන්නන්නේ මේ සාමාන්‍ය රින්ග්ටෝන් එක. ඕගලන්ට කැමති නම් මේක තව අඩු කරලා එතනට කරගන්නත් පුළුවන්. මේන් අඩු කරලා මෙතනට අඩු කරලා ඔයගලන්ට මේ සින්දුවේ මොන කැලද ඕනේ කියලා ඔයගලන්ට ඒක සෙට් කරගන්න පුළුවන්. මම දැන් මේක ප්ලේ කරන්නේ. මේ සින්දුව දැන් මේව කරලා ඉවරයි. දැන් ඔයගලන්ට තියෙන දේ එකම දේ ඇවිල්ලා මෙන්න මෙතන තියෙන ඔයගලන්ට පේනවා ඇති ට්‍රයැන්ගල් මැක් එක. එතනට ගිහිල්ලා ක්ලික් කරන්න. my songs කියලා වැටෙනවා. ඒක ක්ලික් කරන්න. මෙතනට එනවා. දැන් ඔයගලන්ට මතක ඇති මෙතනට තාප එක. මේක මම පරණගේ පරණ එකක්. ඒක මට ඕනේ නැහැ කියලා හිතනවා. මම ඒක ඩිලීට් කරලා දාන්නම්. හොඳයි. දැන් ඔයගලන්ට මේ සින්දුව විතර තියෙන්නේ. දැන් මේ සින්දුව ඇවිල්ලා දැන් ඔයගලන්ගේ රින්ග්ටෝන් එකට දාන්නේ කොහොමද? ඒක දැන් බලමු. මේක මෙම ඔබාගෙන ඉන්න. ඔබාගෙන ඉඳලා මේ අතරේවා ඔයගලන්ට පේනවා තියෙන මේ එරර් මාක් එක. ඒ එරර් මාක් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ringtones කියලා තියෙනවා. add to iCloud drive ringtones කියලා තියෙනවා. ringtones එක ඔබන්න continue වෙනවා. continue ඔබන්න my songs 2 කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා ඔයගලන්ට ඕන විදිහට ඔයගලගේ නම change කරගන්න පුළුවන්. ඊට දැන් export කරන්න export වෙනවා එක. use sound as කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. standard ringtone, standard text tone, resistant to contact කියලා තියෙනවා. standard ringtone කියලා ඒකට ක්ලික් එකක් දෙන්න. done. එච්චරයි. දැන් තියෙන්නේ ඔයගලගේ home page එකට යන්න. දැන් මෙතන settings වලට යන්න. ඔන්න පේනවා තියෙ sound එකට යන්න. ringtone එක ගන්න. දැන් ඔයාලන්ට මම පෙන්නන්න එක ප්ලේ වෙන විදිහට. දැන් ඔයාලන්ට පේනවා ඇති සින්දුව ප්ලේ වෙනවා. මේ ඔක්කොම සින්දු මම හදපු ඒවා තමයි. දැන් ඔයගලන්ට පෙන්වන්න හින්දා මම සින්දුවක් හදලා මම පෙන්වන්නේ කොහොමද පෙන්වන්නේ කියලා. මේ කොහොමද හොඳට වීඩියෝ එක බලා ගන්න. දැන් ඔයගලන්ට කෝල් එකක් එනකොට මේ ringtone එකෙන් තමයි
එන්නේ. හොඳයි. ඕනන්ට හොඳට මතක තියාගන්න මොකක් කර ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ දාන්න. හොඳයි යාළුවනේ. එහෙනම් ඕනන්ට මේ වීඩියෝ එක මොකක් හරි ප්‍රයෝජනක් ඇති කියලා මම හිතනවා. හරි යාළුවනේ. එහෙනම් මම සමුගන්න වෙලාව හරි. මේක බලලා දන්න කට්ටිය දන්නේ නැති කට්ටියට ෂෙයාර් කරන්න ප්ලීස්. මම මේ පේජ් එක මම පටන් ගත්තේ ඇවිල්ලා මට සල්ලි හම්බ කරන්න මොකටවත් නෙමෙයි. දන්නේ නැති කට්ටියට මට පුළුවන් තරමින් දන්න දෙයක් මම කියන්න විතරයි. ෂෙයාර් කරන්න එච්චරයි මට ඕනේ. මට ලයික් එපා, කොමෙන්ට් මුකුත් එපා. ප්ලීස් ෂෙයාර් කරන්න ඒක ඇති. Thank you friends.